ආයුබෝවන්. ඔන්න අද ඔයාලගේ ගෙදරට ආවේ හරිම ලස්සන පුංචිම පුංචි මල් වර්ගයක් අරගෙන. දැකලා තියෙනවද මේ මල් ජාතිය? මේක ආරංචි වෙන විදිහ මොකද්ද දන්නවද මේකට කියන නම? ඔයාලගේ ගෙදරත් ඇතිනේ. මේක අඳුන්වන්නේ මෝනිං රෝස් කියලා. පාට පාට ගොඩාක් තියෙනවා. තැඹිලි පාට, රෝස පාට, රතු පාට, සුදු පාට ඔය වගේ පාට ගොඩාරියක් මේ මල් ජාතියේ තියෙනවා. ඔයාලගේ ගෙදරත් තියෙනවද? තියෙන්නේ මොන පාටද? කමෙන්ට් එකක් දාන්නකෝ. ඉතින් ඔයාලා දන්නවද හොඳම දේ? මේ මල් පිපෙන්නේ උදේ 10ට විතරලු. ඔන්න ඔයාලගේ ගෙදර තියෙන මලුත් පිපෙන්නේ උදේ 10ට විතර නම් අපිටත් කියන්න. ඔයාලගේ ගෙදර ලස්සන මල් වත්තක් කරගන්න පුංචි පුංචි මල් ගොඩාක් හදාගන්න ඔන්න ඔයාලටත් පුළුවන් මෙන්න මේ මල් ජාතිය නිසා හදාගන්න හරිම ලේසි. ලොකු මහන්සියක් වෙන්න ඕනෙත් නෑ. ගිහින් එන්නම්.